රටේ යම්කිසි හදිසි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා නම් පොලිසියට පාලනය කරගන්න බැරි කැරලිකාරී තත්ත්වයක් ඇති වෙලා තියෙනවා නම් ඒ අවස්ථාවවලදී යුද හමුදාව සහ අනිකුත් අංශවල සහාය ලබා ගැනීමෙන් ප්‍රශ්නයක් නැහැ ස්වභාවික අනතුරක් හෝ ත්‍රස්තවාදී අනතුරක් හෝ වෙනත් දෙයක් තියෙනවනේ නමුත් රට පාලනය කිරීමට යන්නේ රට සාමාන්‍ය තත්ත්වයෙන් පවතිනකොට රට පාලනය කිරීම සඳහා යුද හමුදා ශේෂ්ත්‍රය රටේ සෑම ක්‍රියාදාමයකට මැදිහත් කර ගැනීම නම් අපි දකින්නේ මේ රට ක්‍රමෙන් බැරැක්කයක් බවට බැරැක්කකරණයකට ලක් කරන බවයි. ඒත් අපි සම්පූර්ණයෙන්ම විරුද්ධයි. මොකද මේ රටේ අද සාමාන්‍ය තත්ත්වයක් තියෙන්නේ. බරපතල ස්වභාවික විපතකුත් නැහැ. තල්රපතල ආකාරයේ ත්‍රස්තවාදී ගැටලුවක් හෝ එවැනි අනතුරක් පේන්නේ නැහැ. ඉතින් ආරක්ෂක හමුදාවලට ඒ ගරුත්වය ලබා දීලා ඒ ගරුත්වයෙන් යුතුව ඔවුන්ගේ සේවාවන් ගෙනියනවා මිසක් රටේ දෛනික එදිනෙදා සෑම කටයුත්තටම ආරක්ෂක හමුදා සහ ඒවයේ බුද්ධියංශ යොදා ගැනීමෙන් රටේ පාලනය සම්පූර්ණයෙන්ම වියවුල් වෙනවා. මොකද ඒ කාර්ය බාර ආයතනයක් තියෙනවා. ඒක තමයි ශ්‍රී ලංකා පොලිසිය. ඉතින් ඒ කාර්යයන් වෙන අය විසින් කරගන්න යාම නිසා ගැටුම් ඇති වෙනවා. හොඳම උදාහරණය තමයි රතුපස්වල සිද්ධිය. ඒ කියන්නේ පොලිසිය විසින් පාලනය කළ යුතුව තිබිච්ච උද්ඝෝෂණයකට යුද හමුදාව යොදවලා සිදුවෙච්ච ව්‍යසන. එනි බරපතල ව්‍යසන තත්ත්වයන් එන්න පුළුවන්. මොකද යුද හමුදාව හා අනිකුත් ආයතන සූදානම් වෙලා ඉන්නේ ත්‍රස්තවාදී ක්‍රියාවලියක් හෝ එහෙම නැත්නම් ස්වභාවික විපතක් සුළඟක් සුනාමියක් නායාමක් ඇතුණා මුණ දෙන්න පමණයි. ඒ නිසා සිවිල් කටයුතු සඳහා තමයි පොලිසිය පිහිටලා තියෙන්නේ. මේක අපි දකින්නේ බැරැක්කකරණය කිරීම මේ තත්ත්වයක් තුළ ඒ කිරීම එකට අපි විරුද්ධයි. අපි දකිනවා එතුමාගේ පෞද්ගලිකව ගත්තොත් එතුමාට දීපු ජනවරමට එරෙහි වුණා. ඒ ජනවරම පාවා දුන්නා. ඒ ජනතාවගේ බලාපොරොත්තු කඩ කළා. ඒ මොකද එතුමාට දීපු පෞද්ගලික වරමක් හැටියට එතුමා ක්‍රියා කිරීම ගැන අපි අතිශයින් කනගාටුවට පත් වෙනවා එතුමාගේ ක්‍රියාකලාපය ගැන. නමුත් ඒ ප්‍රතිපත්ති වෙනුවෙන් අපි ඉදිරියට පෙනී ඉන්නවා එතුමා පෙනී නොහිටියත් එදා එතුමා ඉදිරිපත් කරපු 2015 ඉදිරිපත් කරපු පෞල්වාදය ඒ වගේම දූෂණය ඒකාධිපතිත්වය ඝාතනය ඇතුළු ඒ අපි සටන් කරපු ප්‍රජාතන්ත්‍රවාදයේ නිදහස වෙනුවෙන් සටන් කරපු අරමුණු වෙනුවෙන් අපි ඉදිරියටත් පෙනී ඉන්නවා.